ආයිබෝන් කියල පිළිගන්න ඔගලොන් කොම ගොල තුලයින්නේ ටස් බා YouTube චන්ල ඇතෙක් අපි තවත් අලුත් රිපෝට් කරන්න වෙල දින මේ රිපෝට් ලබට ලැබෙන්නේ සෞදි අරපේන මුොද අපිත් එක්ක ගොඩක් සෞදිවල කටය එකතු වෙලාඉන්න ඉතින් ඔගලන් වෙනුවෙන් තවත් අලුත් රිපෝට් කරන්න වෙල දින ඉතිං අපි රිපෝට රිපෝට යන කලින් ඔබ අපේ චනල එක අලුත් එක්කන්න අමතක් කාන ද කියල චනල එක සබස්ක්‍රයිබ් කරන්න සබස්ක්‍රයිබ් කල ඇතින බෙල් නොටිෆිකේෂන් බට්න තවන්න එතුරතම ගොලන්ට ස්රටන්න දින වැදගත් ඉන්ෆර්මේෂන් හැම දෙයක්ම වගේ දැනගන්න පුළුවන් ඉතින් විඩිවට ගිය තොකල දන්නවා මම කැටියෙන් කියන්න ඒක එතකොට අපි ගත්තොත් සෞදිවල දැනට ඔගලන් දන්නවා අර සෝෂල් ගැදරිං අවශ්‍ය විදියට ගෙන ඉස්සර වගේ ගොඩක් කටට ගැදරින් වෙන්න බෑ ඉතින් ගොලන් ගැදරින් වෙන්න ප්‍රමාණයක් දීල තිබ්බ කලින් දවස්වල ඉතින් ඒක දීල තිබ්බේ පස් දෙනෙක් තමයි ගැදවෙන්න පුළුවන් කියලා ගැන්මාකරී මොකරි ෆංශන්ය නැත්න වගේ ගැදවෙනනම් පස්නට විතර ගැදවෙන්න පුළුවන් බට දැන් සෞතිවලින් එගොලන් රිපෝට් ඇදදිල තිෙනවා දැන් එකොළන්ගේ ගැතරින් වෙන මවුන්් එක ඉන්ක්‍රීස් කල දෙෙන ඉතිං ඉන්ක්‍රීස් කල දෙෙනවා 50 දෙනෙක් වනකම් ඉතින් 50 දෙනෙක්ට එක තැනකට එකන්නේ මීටිං කරන්න පුළුවන් බට් එගොලන් හැම්වෙලාම අර සේෆ්ටි ඩිස්ටන්ස එකයි ෆේස් මාස් එකයි එත් එකම ගලවස් එකයි හැම දෙයක්මගේ පලදින්න ඕනේ ඉතිං එක ලොකු අප්ඩේට් එක ඇත්තරම දැන් සෞදිවල ඉස්රහට මොස්කුත් ඕපන් වෙනවා ඒක සම්බන්ධෙන් ගොලන්ට හරි රිපෝට් එක පීළඟ විඩියස් වලින් අරගන්න ඉතිං ඒත් එකම කියලතිනවා ඔයා සෞදිවල ඉන්නවන සෞදිවල කම්පනිස් ඕන ගෙනෙක් නම් ඉතිං ඔගලන් කම්පනීවලට ඔගලන්ගේ එම්පලොයිස් ලව ගන්නකොට ගොලන් කියල තින 50% වගේ කවුඩ් තමයි ගන්න කියලා මේ අවස්ථාවේදී ඉතින් ඒත් එක්කම ගොලන් කියල තින ඔගලන් හරියට ඒ ප්‍රකෝෂන් මෙෂර්ස් දෙගොලන් සෞදි කවමන්ටෙන් දිල තියෙන ඔගලන් හරියට පිළිපදින්නත් අයගොලන්ගේ ගයිඩ් ලයින්ස් එගොලන් කෙලින්ම රියල් දහදාක දඩයක් ඔගලන්ට නියම කරනවා ඩොලර් දහදා කියන්නේ කෙලින්ම ඩොලර්වලින් ගත්ත ඩොලර් 2660 දෙකක් වෙනවා ඉතින් මේ වගේ ෆයින් එකට යටත් වෙනවා මං කියන්න මොනාදේ ෆයින්ස් ටික් කියලා ඔගලන් මේ ටික අනිවාර්යෙන් ඔගලන් හරියට පිළිපැත්තරම් ඒ ෆයින් එක අපිට වේව් කරගන්න පුළුවන් ඉතින් මෙගොලන් මුලින්ම කියන්නේ not providing sanitizers ඒ කියන්නේ ඒගොල්ලන් කියනවා ඔයගොල්ලන් කොහේ හරි කම්පැනි එකට යනවා නම් වැඩට යනවා නම් ඔයාගේ work place එක එතකොට ඔයාගේ business unit එක එතන ඔයා අනිවාර්යෙන් sanitizers තියාගන්න ඕනේ තියන්න ඕනේ එතකොට එන කට්ටියට use කරන්න හැම වෙලාවම ක්ලීන් වෙන්න හැම වෙලාවම ක්ලීන් කරගන්න ඒ අවශ්‍ය sanitizers තියෙන්න ඕනේ ඒක අනිවාර්යෙන් ඔයගොල්ලන් බලන දෙයක් ඒත් එක්කම ගත්තොත් ඔයගොල්ලන් කියනවා ඔයා නිකන් හරි මෝල් එකක් ඇතුළට යනවා නම් නැත්නම් මොකක් හරි shopping center එකක් ඇතුළට යනවා නම් ඒ shopping center එක ඇතුලේ අනිවාර්යයෙන්ම ඔයගොල්ලන්ගේ temperature check කරන machine එකක් තියෙන්නම ඕනේ. ඉතින් ඒක අනිවාර්යෙන් තියෙන්න ඕනේ දෙයක්. ඉතින් ඔයගොල්ලන් notice කරන්න ඇති. ඔයගොල්ලන් සමහර කරන මෝල් එකට යනවා නම් ඒගොල්ලන්ගේ අනිවාර්යෙන් මේ ඔළුවට මේ check කරලා බලන temperature machine එකක් තියෙනවා. ඉතින් ඒක අනිවාර්යෙන් තියෙන්න ඕනේ. ගොඩක් business කරන කට්ටියට ඔයගොල්ලන් අනිවාර්යෙන් ඔයාට ෂොප් එකක් ගෙම තියෙනවා නම් අනිවාර්යෙන් ඒකත් අවශ්‍යයි. මේ වගේ ටෙම්පරේචර් චෙක් කරන මැෂින් එකක් තියාගන්න. නැත්නම් සමහර වෙලාවට චෙක් කරොත් ෆයින් එකක් ලැබෙන්න තියෙන chance එක වැඩි. ඒත් එක්කම කියලා දෙනවා ඔයගොල්ලන් මොකක් හරි ෂොප් එකක් අයිතිකාරයෙක් නම් ඔයගොල්ලන් ෂොප් එකකට යනවා නම් අනිවාර්යෙන් ඔයගොල්ලන් දන්නවා ගොඩක් කට්ටිය ට්‍රොලිස් එහෙම යූස් කරනවා. ට්‍රොලි බෑග්ස් බැගේජස් එහෙම යූස් කරනවා. ඉතින් මේ බැගේජස් යූස් කරාට පස්සේ අනිවාර්යෙන් එතන ක්ලීනර් කෙනෙක් ඉන්න ඕනේ. ක්ලීනර් හැම වෙලාවම වගේ ඒක ඩිසෙන්ෆෙක්ට් කරන්න ඕනේ. ඒ කියන්නේ හැම වෙලාවම ඒක මාරු කරන්න ඕනේ, ක්ලීන් කරන්න ඕනේ. එක්කෙනෙක් යූස් කරාට පස්සේ අනිත් එක්කෙනාට යන්න කලින් ඒක ක්ලීන් වෙන්න ඕනේ. ඒ ටික අනිවාර්යෙන් වෙන්න ඕනේ. ඉතින් හැම වෙලාවම වගේ මේගොල්ලන්ගේ වෙනම යුනිට් එකක් ඉන්නවා. ඒ කට්ටිය චෙක් කරන හැම දෙයක්ම. ඉතින් එතෙන් කියලා දෙනවා children's play areas. ඔයගොල්ලන් පොඩි කට්ටිය එක්කන් යනවා නම් ශ්‍රී ලංකාවේ තැන් වලට ඒ තැන්වලත් අනිවාර්යෙන් ක්ලීනර්ස්ලාගේ ඇටෙන්ෂන් එක අනිවාර්යෙන් අවශ්‍යයි එතනට. ඉතින් ඔයගොල්ලන් මාරි අයිටම් එකක් යූස් කරනවා නම් අනිවාර්යෙන් එතන ඒක රීක්ලීන් වුණාට පස්සේ තමයි ඊළඟ බැච් එකට යන්න පුළුවන්. ඉතින් මේ වගේ මේගොල්ලන් හරියට ප්‍රොකෝෂන් මෙෂර් එකක් ගන්නවා. ඔයගොල්ලන් හරියට හැම දෙයක්ම පිළිපදිනවා. ඉතින් ඒත් එක්කම මම කියලා දෙනවා clothing rooms. ඔයගොල්ලන් සමහර කෙනාට මෝල් එකක් ඇතුළට ගියාම ඔයගොල්ලන්ට ඇඳුම් චෙක් කරලා බලන්න පුළුවන්. ඉතින් ඇඳුම් මාරු කර බලන්න පුළුවන්. ඉතින් ඒක ලිමිට් කරලා දිනවා. ඒත් එක්කම මේ මෝල් එකේ ෂොප් එකේ
ඒගොල්ලන්ට රිස්පොන්සිබිලිටි එකක් තියෙනවා මේ මාරු කරන වෙලාවට ඒ ඇඳුම් ටික වෙනම අයින් කරලා ඒ ටික ක්ලීන් කරලා ආයෙත් දාන්න. ඉතින් ඒ ටික අනිවාර්යෙන් බලා ගන්න ඕනේ. මම මේ වීඩියෝ එක පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම් ලිස්ට් එක. ඔයගොල්ලන්ට හැම දෙයක්ම වගේ බලා ගන්න පුළුවන්. ඉතින් මේ ටික තමයි අද සෞදි වලින් අපිට ලැබෙන තියෙන රිපෝට් එක. ඒත් එක්කම ගත්තොත් මේකත් එක්කම මම එකපාර කියන්නම් සෞදි වල අලුත් කේසස් වගේ රිපෝට්ලා තියෙනවා. ඉතින් මේ වීඩියෝ එක මම ඒ ටිකත් කවර් කරලා දාන්නම්. සෞදි වල අලුත් කේසස් වගේ රිපෝට්ලා තියෙනවා. අද දවස් ඇතුළත අලුත් කේසස් 1877ක් රිපෝට්ලා තියෙනවා. ඉතින් ඒත් එක්කම ටෝටල් කේසස් අද වෙනකොට ගත්තොත් සෞදි වල 85261ක් තියෙනවා. මේක තමයි රිපෝට් එක. ඒත් එක්කම ගත්තොත් මේගොල්ලන්ගේ විශේෂත්වය වෙන්නේ 70%ක් විතර රිකවර් රේට් එකක් තියෙනවා. ඉතින් මේක ලොකු දෙයක්, හොඳ දෙයක්. ඉතින් ඒගොල්ලන්ගේ රජයෙන් ගොඩක් දේවල් කරනවා මේ සෙග්මන්ට් එක කන්ට්‍රෝල් කරන්න, මේ ස්ප්‍රෙඩ් එක කන්ට්‍රෝල් කරන්න. ඉතින් අපි ඒගොල්ලන්ට හැමදේම වගේ ආශිර්වාද කරන්න ඕනේ ඒගොල්ලන් කරන දේවල්. ඉතින් ඉක්මනට මේක ක්ලියර් අවුට් වෙන්න ඉතින් හැමෝටම වගේ බැක් ටු නෝමල් යන්න පුළුවන්. ඉතින් ඒත් එක්කම ගත්තොත් ටෝටල් රිකවරි ගේ රේට් එක මම ඔයගලන්ට කියන්න. ටෝටල් රිකවර් වෙලා තියෙනවා 62442ක්. මරණ සංඛ්‍යාව ගත්තොත් මම ඔයගලන්ට මරණ සංඛ්‍යාව අප්ඩේට් එකක් දෙන්නම්. මරණ සංඛ්‍යාව ගත්තොත් ටෝටල් මරණ සංඛ්‍යාව පෙන්නුම් කරන විදිහට 503ක් වෙලා තියෙනවා සෞදි අරාබිය වල. ඉතින් මේ තමයි අද දවස් ඇතුළත අපිට ලැබිලා තියෙන රිපෝට් එක. ඉතින් ඔයගොල්ලෝ අනිවාර්යෙන් අපේ channel එකත් එක්ක tune වෙලා ඉන්න. ඔයගොල්ලන්ට ගොඩක් දේවල් දැනගන්න පුළුවන් ඉස්සරහට ගල්ෆ් අරාබ් හැම එකක්ම වගේ කවර් කරන විදිහට. ඉතින් ඔයගොල්ලන් අපේ channel එකට අලුත් එක්ක එන්නම් අමතක කරන්න කියලා channel එක subscribe කරන්න. subscribe කරලා වගේ යාළුවෙක්ට share කරන්න. එතකොට ඔයගොල්ලන්ට දැනගන්න පුළුවන් ඇත්තටම ඒක ඔයගොල්ලන්ට කරන්න පුළුවන් එකම ලොකු උදව්වක්. ඉතින් එහෙනම් අපි ඊළඟ highlight video එකකින් හම්බෙමු. එහෙනම් හැමෝටම ජය වේවා.